ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ කල් තියා ගන්න පුළුවන් උම්බලකඩ සම්බෝලයක් සාදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් එක්ක. විදේශගත වෙන්න ඔයාලා වෙනුවෙන් ඔයාලගේ ඉල්ලීම නිසා ඉදිරිපත් කරන්න හිතුවා. මේ උම්බලකඩ සම්බෝලය ගොඩක්ම රසවත් වගේම කල් තියා ගන්නත් පුළුවන්. සීනි දාන ප්‍රමාණය ඔයාලා කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. මේ රෙසිපි එක මට කියලා දුන්නේ මගේ මහත්තයාගේ අම්මා. අම්මටත් මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. උම්බලකඩ සම්බෝලය හදන්න අවශ්‍ය වෙනවා රටලූණු ගෙඩි එකක් පොඩියට කපා ගන්න, සුදු ලූණු බිකි එකයි, රම්පෙ කොළ කෑල්ලයි, කරපිංච කොළ ටිකක් දෙකට කපා ගන්න, සියඹලා එකක ඇට ඉවත් කරගන්න, සීනි තේ හැඳි දෙකයි, ලුණු ටිකක්, උම්බලකඩ ග්‍රෑම් 50යි, කෑලි මිරිස් ග්‍රෑම් 35යි. මුලින්ම ගැඹුරු තෙලේ සුදු ලූණු සහ රට ලූණු බැද ගන්න ඕන. රන්වන් පාට වෙනතුරු බැද ගන්න. මේ තරමට බැදුනට පස්සේ මේ වගේ ඉවත් කරගන්න. දැන් වෙනත් භාජනයකට තෙල් මේස හැඳි එකක් හෝ දෙකක් එකතු කරලා රම්පේ, කරපිංචක්, සියඹලා එකතු කරගන්න ඕන. හොඳට බැදුනට පස්සේ උම්බලකඩ සහ කෑලි මිරිස් එකතු කර ගන්න. දැන් ලිපේ ගින්දර හොඳටම අඩු කරන්න. දැන් හොඳට බැද ගන්න. උම්බලකඩ හොඳට බැදෙන්න ඕන. මුලින් මම සීනි තේ හැන්දක් එකතු කරනවා. දැන් සියඹලා රම්පේ ඉවත් කරගන්න පුළුවන්. ඔයාලා කැමති නම් සියඹලා තියෙන දෙන්න පුළුවන්. දැන් තව සීනි තේ හැඳි එකක් සහ ලුණු ටිකක් එකතු කර ගන්න. දැන් අපි උම්බලකඩ සම්බෝලය හදන්නේ අඩුම ගින්දරේ.
දැන් ලූණු ටික එකතු කරන්න. හොඳට බැද ගන්න. මම තව සීනි තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. ලුණු ටිකකුත් එකතු කරනවා. ඔයාලා කැමති තරමට සීනි සහ ලුණු එකතු කරගන්න. සීනි වලින් මේ උඹලකඩ සම්බෝලේ ගොඩක් රසවත් වෙනවා. මේ උඹලකඩ සම්බෝලය පාන්, ආප්ප, රොටි එක රස විඳින්න පුළුවන්. ඒ වගේම බත් එක්කත් ගොඩක්ම රසවත්. ඔයාලත් මේ උඹලකඩ සම්බෝලය හදලා පවුලේ අය සමග රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.